සීතලෝහෙ ගියාවේ හිරු එක්කම දොරට බහිමු අකුරට යන වෙලාවේ නම් සකි වැඩවරදී පමා වුනොත් මුලාවේ පමා වුනොත් මුලාවේ අකුරට යන වෙලාවේ හරි හරි දැන් අපි මොකද කරන්න ඕනේ පොලිසියෙන් පර්මිට් ගන්න ඕනේ. එහෙම නැත්තම් බෑ. අද මේක කලවට දාන්න ඕනේ. ළමයන්. මේ මල්ලි පොඩක් මෙහෙට එන්න. මොකෝ? මෙමේ ජරාව නම් බෑ. මම දෙයිය බුදුන් අදාන මිනිහා. ජරා වැඩ බෑ. ඒක තමයි මල්ලි මම මේ කියන්නේ. මේ මල්ලි. ඔය. දැන් මල්ලි යන්නේ මෙයත් එක බයිසිකලේ නේද? ඔව්. මියා ගෙගේ යකෙක් ඉන්නවා මොනවා යකෙක් මේ ආම්බා මේ ගෑන් පිස්සුද කොයි උඹ කොහල දාපෙන් කොල්ලෝ එහෙනම් පින්වට පින්වට යනි මේකත් වහල දැම්මා හොඳයි දේවාලේ පොඩි වුණාට ඒ ගෑණියේ කටනල් ලොකුයි. ඒ වුණාට දේවරමකුත් තියෙනවලු. තියෙනවා තියෙනවා. ඒ කියන්නේ ඔක්කොම ඇත්ත. මේ වෙන්න තියෙන දේ කියනවා, වෙලා තියෙන දේ කියනවා, දැන් වෙන දේත් කියනවා, අනාගතය අතීතය ගැනත් කියනවා. සම්පූර්ණ ඇත්ත. මේ ඔය පීකරේ දැම්මට පස්සේ සෑහෙන දෙන කියනවා. පීකරේ ඔය ස්පීකරේ දාපු හින්දා තමයි අපට හෙනේ. සර්ලටත් එනවද නේද? හැබැයි ඉතින් එන වැදිලා සර්ල නෙමෙ ඉන්න එක තමයි පුදුමේ. ගන්නස කවුද මේ ඇටකිච්චා ඇටකිච්ච නෑ සර් මං ටිකිස් ටිකිස් කඩන කකුල් දෙක ටුකුස් ගාලා අනේ පමාත්තේ මේ මගේ කඩේ බලා ගන්න කොල්ලා මුදලාලි ඔය මෑණි කියන ඒවා ඇත්තද ඔව් සර් සම්පූර්ණ ඇත්ත අප්පඩ සි එනම් මට මාර්ගයේස්නේ ඇයි සර් ඔය ගෑණි කිව්වනේ මගේ අඟේ යකෙක් ඉන්නවා කියලා අප්පඩ සි යකෙක් මේ මේ මුදලාලි මේ යකෙක් යකෙක් මේ ආරංචිද වැඩේ මේ ගමේ පීකර හයි කරලා දීන්නේ බුංජගේ තාත්තලු නෑ කවුද ඔයාට කිව්වේ කවුරුත් කියන්න ඕනේ නෑ සඳුන් දැන් ගමේ හැමතැනම කතාව යනවා බුංජගේ තාත්තා මොකට ওই ලවුඩ් ස්පීකර් එක හයි කරාද මන්දා ඕකට අපේ වලව්වෙත් ගෝරි එහේ මොකටද පුංචි මාත්තා දන්නේ නැද්ද ඉතින් අපේ ආච්චි අම්මට බණ පොත් කියවන්න බැලු කරච්චලේලු හැබැයි ඉතින් ආච්චිට එහෙම වෙන එකත් හොඳයි ඒ මොකද වසන්ත දැන් මෙහෙමනේ සඳුන්ගේ ආච්චි බණ කතා පොත් කියෙව්වට කරන්නේම නරක වැඩ අපෝ ඒක නම් ඇත්ත එයා තමයි සඳුන්ට ඉන්ජෙක්ෂන් දෙන්නේ එයා විතරක් නෙමෙයි රැපා අපේ ලයිත ලොකු අම්මගේ මූණ අප්සල් එහෙමකද පුංචි මාත්‍යා
ඉංග්‍රීසි ටීචර් දැන් බණ කතා පොත් කියනවා. පිස්සු දරුවා. තාත්තයි කරදරේ නිසාම ලොකු අම්ම දැන් මම ටියුෂන් කරනවානේ. ඉතින් ලොකු අම්ම ටියුෂන් කරන්න පටන් ගත්තා විතරයි අර ලවුඩ් ස්පීකර්කින් ඇහෙනවා අදාදයි මරු පින් කරගන්න කියලා. නියම sunflower oil යහගුණ සපිරි මෙඩෝලි විටමින් A D සහ E සමග යහගුණයේ විශ්වාසනීය වෙනස මෙඩෝලි අකුරට යන වෙලාවේ අන්නේනෝ පීකර් කට මෙමෙ අදනම් රණ්ඩු වෙන්න යන්න එපා හොඳ කවුද රුවන් රණ්ඩුනේ පොඩ්ඩක් ඉන්නකෝ යා ආ පීකර් කට කවුදලෝ පීකර් කට මමද නැත්තම් වෙන කවුරු හරිද ආ ඔප්පිය හරිනම් දාගන්නනේ මං කතා කරේ ඔයත් එක්ක නෙමෙයි මෙයත් එක්ක කවුද පීකර් කට වෙන කවුද ඉතින් දේවාලෙට පීකර් පූජා කරපු එක ඒක මට කියලා හරියන්නේ නැහනේ දේවාලෙට කියන මේ බුංජා දේවාලෙට කියන්නේ දැන් නැහැ හොඳද දැන්ට මත්තන්න කට්ටිය පොලිසියට ගිහිල්ලා කට්ටිය කවුද පොලිසියට ගියේ අපේ තාත්තට මොන හරි කියලා තිබ්බොත් කන පැලෙන්න දෙන්නේ ආන්න දැක්කද ආන්න දැක්කද පුරාට කලින් කෙහෙල් කන මට බැන්න මං කියන්නේ පීකර් බැන්ද කවුද කියලා අනේ මේ පොරු කතා හදන්න එපා අපේ තාත්තා එහෙම කාටවත් මොනවද දෙන්නේ නැහැ දැන් නැතුව කතා හදන්න එපා දෙන්නේ හොම්බට මෙන්න මේක තමයි හිපිච්චව ඒක මුචමෙ රුවන්ට කියන්නේ රුවන්ට කිසිම දෙයකට හවුල් නැහැ තේරුණාද අපි හරි බලාගමුකෝ මේ මොනා බලාගන්නද දල්වානිසා මිනිස්සු ඉපදෙන්නේ ඔළුව නැතුව කියලා. නැනේ බල කියන්නකෝ උදලාලි මොකද්ද ඔළු නැතුව ඉපදෙන්න මොකද්ද ඒක කියන්නකෝ ඒක මේකයි අපි තොප්පි හදලා විකුණන්න හැදුවොත් එහෙම මිනිස්සු ඉපදෙන්නේ ඔළු නැතුව ඒක වෙන්න බෑනේ මුදලාලි ඔළු නැතුව කොහෙද මිනිස්සු ඉපදෙන්නේ මොනවද නේ ඔයා කියන්නේ බුරු කියන්නේ පොත මහ ලොකු පඬිතයා ආ ඒ වුණාට අපි තොප්පි හදුවොත් මිනිස්සු ඉපදෙන්නේ ඔළු නැතුව කියන කතාව ඔබ දන්නේ තේරෙන්නේ නැහැ යාමිනේ කියන්නකෝ තේරෙන්නේ ඔබ දන්නේම නැහැ මෝඩයෝ පැලන්න ඔය කතාව කිව්වේ මිනිස්සු මොනවා හරි දෙයක් කරලා ඒක හරියන්නේ නැති වෙන්නේ එක එක බාධා එනකොට හරි දැන්නේ මට තේරුනේ ඒ කියන්නේ දැන් අපේ මුදලාලි අර මේ දේවාලයේ පීකර් මොකද බල කිව්වේ නෑ මොකද්ද මම කිව්වේ ඒක තමයි මම කිව්වේ දේවාලයේ පීකර් බැන්දනේ දැන් සෙනගෙනවලු ගඟ වගේ නේද අපයෝ ගඟ වගේ යන්න සෙනගෙනවලු මුළු ගමම ගිහිල්ලා පොලිසි ඇව්වා කොහෙද මාත් එක්ක මං ওই දේවාලේ කොච්චර වීදම් කරලා තියනවද ඈ මොකද ඒ කිව්වේ මේ නෑ මං මේ කිව්වේ මේ මං ඔය දේවාලේ වෙනුවෙන් මේ අපි ගිහිල්ලා පේන බලන්න කියලා කොච්චර සල්ලි වීදම් කරලා තියනවද කියලා එන අන්න ගිහිල්ලා මගේ මුකුත් අහගන්න එපා ඔහේ දැන් වැඩ කරන්නෙම මට කොලේ වහලා හොඳයි බලමුකෝ වුණවක මට බලහන් කොටික සුම කරන වැඩ ද මම දුවි තොප්පි කතාව පටන් ගත්තේ මේ ගෑනුන්ටෝරේ මොනවත් කරන්න බෑනේ මං මුදලාලි මුදලාලි බොහොම අගේ ඔහෙ අපිට කරපු වැඩේ අනේ මෑණියෝ මේ කොහොමද දේවාලේ දැන් ජය නේද මම මේ ඒ පැත්තේ එන්න කියලා හිතාන හිටියේ ඔව් දේවාලේ ජයයි බොහොම අගේ ඔහෙ අපිට කරපු වැඩේ මේ නෑ මේ මේ මොකද්ද මේ මේ මොකද්ද මේ මෙයා කරපු වැඩේ කි ඇයි
වෙලා තියෙන මොකද්ද කියලා මුදලාලි හාමිනේට කිව්වේ නැද්ද? නෑ. මොකද ඔය ගමේ මිනිස් දේවාලෙට පයින්. මගේ මේ දේව වර්මින් මාගේ අසපූරුවට ඔය දේවාලි කරගෙන ගියා හාමිනේ. හා මේක හොඳ බිස්නස් එකක් ය මං උදව් කරන්නම් කියලා මේ මුදලාලිම තමයි එහෙට ඇවිල්ලා මට කිව්වේ. මෙයයි තමයි ඔය ලයිව් ස්පීකර් හයි කළේ. ඔන්න දැන් පොලිසියෙන් ඇවිල්ලා. දේවාලෙට පොලිසියෙන් ඇවිල්ලා. ඔව්. මට නඩු දානවා කිව්වහම මං කිව්වා මන්නේ මේ පීකර් හයි කළේ මුදලාලිම තමයි හයි කළේ. මොන දැන් මෙහෙට පොලිසියෙන් එයි උත්තර දෙන එකයි ඇත්තේ. අකුරට යන වෙලාවේ ඌවා කරදර වැඩ හාමිනේ. ඕ මං කිව්වා මේ මං ගියා. ඔහේ කාගෙන් අහලද ඔය අලුගුත්තර වැඩේ කළේ? මං හිතුවා ඕක නෑ මම මේ දෙයියන්ගේ වැඩේ හින්දා ඉතින් මං උදව් කරා. එච්චරයි. උදව්? ඔයා උදව්ද? ඈ දෙයියන් ඔයි කුල්ල සල්ලි හම්බ කරන එක? ඉතුකින් විතරක් මෙහෙමත් මිනිහෙක්. ඔයා දේව සාප වෙන ගහන ඕවා කරහම මොනවා කොනවද වත්තර මේ මිනිහ. ඉගිසෝ මේ ගිහින් අර ස්පීකර් දෙක ගලවනවානේ. අනේ මට බෑ. කිව්වම ආල පලයන් මං. බෑ. ඌ මුදලාලිය මාරු වෙලෝ මාව තමෝරු දාන්න දන්න මූ බෑ. කිව්වම ආල පලයන් ගිල ගේක ගලවනවානේ. ඒක එක කතා අහන්න මෙතන. මහා ලොකු මුදලාලි. ඔව් මුදලාලි තමයි. ඉතින් මොකද? ඉතින් මොකද කියන්නේ? මේ පීකර් සද්දින්ද අපිට පාඩමක්වත් බලා ගන්න බැරි වුණා. ඉතින් ඒකට මම මොනව කරන්නද? පීකර් හයි කරේ මුදලාලි. ඒ හින්දා තමයි මේ සේරම. ඔහිගේ තාත්තා මා හොරේ බුංජා. මොකද්ද කිව්වේ? ඒ බුංජා මේ ගහන්න ආර පාට. එයා කිව්වේ ඇත්ත. පුළුවන් නම් ගහනවා. ඇයි ගහන්න බැරිද? මාව මතක් වෙලා තියෙන්නේ. ඉතින් කොහොමද? කියන්න තරම් වරදක් නෑ මුදලාලි. අපි ඉතින් පුළුවන් හැටියට පිරිමහගෙන ඉන්නවා. මේ පුළුවන් හැටියට පිරිමහගෙන ඉන්නවා කියන්නේ බලන් උඹේ හැටි රාජ කුමාරිකාවක් විදිහට ඉන්න ඕනේ අය නෙමේ ඈ.
අනේ මට නම් දුකේ බෑ. අනේ වවන මොනවද මුදලාලි? මේව අපි එනකොටම සංසාරෙන් ගේන පවුලේ. ඒව ඇති මේ ආත්මෙම ගෙවලා ඉවර කරන්න ඕන. නැත්තං එහෙම ලබන ආත්මෙටත් ඉතුරු වෙයි. මං දැන් ওই කොයි දෙයටත් හිත හදාගෙන ඉන්නේ. එහෙම කියලා කොහොමද? එහෙම මොකටද නිකන් දුක් විඳින්නේ? මේ මං බට්ටුක දෙන්න සල්ලි ඕනේ. ආපෝ එහෙම කොහොමද මුදලාලි? මේ මට දෙන්නකෝ. ඔතන ලුණු 250කුයි සීනි 100කුයි තේකොළ පැකට් එකකුයි අර කරෝල 100ක දාන්න. සල්ලි දෙන්න. සල්ලි ඕනේ. ඈ ඈ මොකද ඔය කිව්වේ? නෑ මං කිව්වේ මේ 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 සල්ලි ඕනේ මේ පොතර දානවා කියලා. පොතට? පොතට දාන එකයි ණයට දෙන එකයි දෙකම නවත්තලන් තියෙන්නේ. නෑ නෑ හාමිනේ සල්ලි තියෙනවා මේ. එහෙමනම් කමන්නේ. කොහෙද ඉති? මෙතන දාන් දෙන ලෑස්තිච්ච වෙස්සන්තරලා නින්නේ. වෙස්සන්තර කෙනෙක් වෙන්න තිබ්බනම් කොච්චර හොඳද? කොහෙද ඉතින් අපි පව්කාරය ආරදීයයි. යන්න මුදලයි. හා හොඳයි. අන්න හිටියනම් අදත් බඩු ටික නිකම්ම දීලා අරිනවා. නිකන් දෙන්න? විශ්වත් තියේ මේක පන්සලක්ද? ඕ පීකර කුට්ටම නේ තාටිකින් දත් කුට්ටම නැතු වෙන්නේ වෙන්නේ. ඒ මොකද මලේ? මෑ ඇඟට කඩම් පැන්න. ඇයි ඇඟට කඩම් පැන්න? දෙයියොත් අපිට සාප කරනවා කිව්වද? ඒක නම් හරි නෑ හාමිනේ. මේ මොකදනේ අපිට කවදාවත් නැතු මෙතනට එන්න කිව්වේ? මල්ලි මල්ලි